සුබ දවසක් හැමෝටම අදත් එක තුලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ WhatsApp mod application භාවිත කරන අයට මේ වෙද්දී ඇවිල්ලා තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඔයාට original WhatsApp එක download කරගන්න කියලා. මෙන්න මේ වෙද්දී ඔයාගේ WhatsApp එකට යද්දි message එකක් ඇවිල්ලා තියෙයි. ඉතින් මෙන්න මේ විදිහට මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට you need to official WhatsApp to login කියලා මෙන්න මේ වගේ message එකක් පෙන්නනවා ඇති. ඔයාට official WhatsApp app එක download කරගන්න කියලා තමයි මෙන්න මේ message එකෙන් කියන්නේ. ඉතින් මෙන්න මේ message එකේදී ඔයාලා සාමාන්‍ය official WhatsApp එක, ඒ කියන්නේ original WhatsApp එක download කරගත්තත් සාමාන්‍ය original WhatsApp එක පාවිච්චි කරන සමහර අයටත් මෙන්න මේ වගේ official WhatsApp එකට log වෙන්න කියලා message එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් original WhatsApp එක තියෙන අයටත් ඊට වඩා official WhatsApp එකක් නැහැ. ඉතින් කොහොමද මෙන්න මේ error එක හදාගන්න කියලා තමයි ඔයාලා අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඒ වගේම ගොඩ සමහර දෙනාගේ WhatsApp එක Play Store එකෙන් download කරන්න දෙන්නෙත් නැති වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ error ටික හදාගන්න කොහොමද කියලා තමයි ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට තාම like එකක් දැම්ම නැත්නම් දැම්ම වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් පහළලා තියෙන subscribe button එක touch කරලා අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම මගේ WhatsApp number එක ban වෙලා තියෙනවා නම් ඒක හදාගන්න ගැන වීඩියෝත් මම මගේ channel එකේ දාලා තියෙනවා. ඔයාලට channel එකේ videos වලට ගිහිල්ලා ඒ වීඩියෝ බලන්නත් පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාගේත් WhatsApp එකේ මෙන්න මේ වගේ message එකක් ඇවිල්ලා තියෙනවා නම් ඔයා mod WhatsApp app පාවිච්චි කරනවා නම් දැනට ඔයාගේ තියෙන mod WhatsApp එක අයින් කරලා original WhatsApp එක, ඒ කියන්නේ Play Store එකෙන් WhatsApp එක download කරගෙන ඔයාගේ number එකට WhatsApp හදලා බලන්න. ඊට පස්සේ මෙන්න මේ message එක නැතුව ඔයාට original WhatsApp එක කිසි ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ඔයාලට original WhatsApp එකෙත් මෙන්න මේ විදිහට එනවා නම් error එකත් හදාගන්න කොහොමද කියලා මම දැන් ඔයාලට කියලා දෙන්න. ඉතින් මුලින්ම ඔයාගේ යන්න internet browser එකට. මෙන්න මේ විදිහට ඔයාගේ internet යන ඕනම browser එකට යන්න. මගේ phone එකේ නම් මෙන්න මේ Chrome කියලා app එකක් තියෙනවා. මම මේ Chrome කියන app එකට යනවා. ගිහිල්ලා මෙතන Google එකේ search කරගන්න WhatsApp කියලා. මෙන්න මේ විදිහට WhatsApp කියලා search කරගන්න. WhatsApp කියලා search කරාට පස්සේ මෙතන ඉවර පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියට පස්සේ මෙන්න මෙයාගේ whatsapp.com කියලා WhatsApp ලව්ගේ website එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේ website එකට තමයි යන්න ඕනේ. හරි මේ website එකට ගියට පස්සේ ඔයාලට මෙන්න මෙයාගේ interface එක බලා ගන්න පුළුවන්. මේකදී ඔයාලා පහළටම යන්න. ගොඩක්ම පහළට යන්න. පහළට ගියට පස්සේ ඔයාලට මෙන්න මෙයාගේ ටිකක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා need help කියලා එකක්. මෙන්න මේක යටතේ මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා contact us කියලා එකක්. මෙන්න මේ contact us කියන එක උඩ එකපාරක් touch කරගන්න. හරි මෙන්න මේ විදිහට ඒක touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේක උඩම තියෙනවා WhatsApp Messenger support කියලා එකක්. ඒ වගේම මෙතන පහලින් තියෙනවා contact us කියලා මෙන්න මේ වගේ නිල් පාට එකක් පෙන්නනවා. ඉතින් මෙන්න මේ නිල් පාට එක උඩ එකපාරක් touch කරගන්න. හරි මේක touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න වගේ contact WhatsApp කියලා මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට phone number කියලා එකක් පෙන්නනවා. මෙන්න මෙතනදී ඔයාගේ මුලින්ම මෙතන ශ්‍රී ලංකාව වෙట్లా තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. මෙතන ඔයාට අදාළ රට සිලෙක්ට් කරගන්න. රට සිලෙක්ට් කරගෙන පහළ තියෙනවා මෙතන ඔයාගේ phone number එක ගහ ගන්න ඕන. මෙතන ඔයාගේ phone number එක ගහ ගන්න ඕනේ. අර ඔයාට log වෙන්න බැරි WhatsApp එකේ තියෙන number එක තමයි. ඉතින් ඔයාට ප්‍රශ්නයක් තියෙන WhatsApp number එක තමයි මෙතන type කරගන්න ඕනේ. මෙතන WhatsApp number එක type කරද්දි බිඳුව නැතුව type කරගන්න. මෙන්න මේ විදිහට මම මගේ number එක type කරගන්නවා. මෙන්න මේ විදිහට බිඳුව නැතුව number එක type කරගන්න. ඊට පස්සේ මෙතන email address කියලා තියෙනවා. මෙන්න මේ email address කියන තැනට ඔයාගේ phone එකේ දැනට වැඩ කරන email එකක් අනිවාර්යයෙන්ම දෙන්න මෙතනට. හරි මම මෙන්න මේ විදිහට මගේ phone එකේ තියෙන email address එක මෙතන ලබා දෙනවා. ඉතින් ඒ දුන්න email address එක නැවතත් පහලටත් ඒ විදිහටම type කරගන්න. හරි මෙන්න මේ විදිහට ඔයාගේ email address එක type කරාට පස්සේ පහල තියෙනවා how do you use WhatsApp කියලා. මෙතන ධ්‍යාන ඔයා WhatsApp පාවිච්චි කරන්නේ මොකක්ින්ද කියලා. ඒ කියන්නේ Android phone එකකින්ද, iPhone එකකින්ද, නැත්නම් computer එකකින්ද, නැත්නම් Kali OS එකකින්ද, නැත්නම් වෙනත් මොකකින්ද හරි කියලා තමයි මෙතන select කරන්න ඕනේ. ඔයාගේ phone එක Android phone එකක් නම් මේ Android කියන ටික එක දාගන්න. ඔයාගේ phone එක iPhone එකක් නම් iPhone කියන එක ටික එක දාගන්න. එහෙම නැත්නම් ඔයා WhatsApp use කරන desktop එකකින් නම්, කියන්නේ computer එකකින් නම් computer කෙන එක ඔයාට අදාළ එක මෙතන select කරන්න. ඉතින් මම මේ විදිහට WhatsApp use කරන්නේ Android phone එකකින් ඉඳලා මෙන්න මේ Android කියන එකට ටික එක දාගන්නවා. හරි ඊට පස්සේ මෙතන පහළට යන්න. පහළට යද්දි තියෙනවා please enter your message below. ඉතින් මෙතනද අපි type කරගන්න ඕනේ අපිට තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අපිට මොකක්ද තියෙන ගැටලුව කියන එක තමයි මෙතන type කරගන්න ඕනේ. ඉතින් මෙතනට මම මෙන්න මේ විදිහට මම හදාගත්ත message එකක් තියෙනවා. ඔයාලට පෙන්නන්න. මම මෙන්න මේ විදිහට message එකක් හදාගෙන තියෙනවා. ඉතින් මේ තියෙන මම හදාගත්ත message එක මෙතන මම කියලා තියෙන WhatsApp එකට මගේ WhatsApp එකට යද්දි මෙන්න මේ වගේ error එකක් එනවා. මේක ෆික්ස් කරලා ගන්න කියලා තමයි මම ඔයාලට කියලා තියෙන්නේ. මෙතන මගේ ෆික්ස් කරන්න ඕන නම්බර් එකත් මෙතන ටයිප් කරලා තියෙනවා.
ඉතින් ඔයාටත් මෙන්න මේ විදිහට මේ මැසේජ් එක ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මේ මැසේජ් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම කමෙන්ට් කරන තැන පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියන්නම්. ඔයාට ඒ කමෙන්ට් එක බලාගෙන අර බොක්ස් එකේ මේක ටයිප් කරගන්න පුළුවන්. මම දැන් මෙතනදී මේක කොපි කරගන්නවා මෙන්න මේ විදිහට. මේ කොපි කරගෙන මම අන්න එතන තියෙන මෙන්න මේ බොක්ස් එකට මේක පේස්ට් කරගන්නවා. ඔයාත් මෙන්න මේ විදිහට මේ මැසේජ් එක ටයිප් කරගන්න. ටයිප් කළා මෙතන අගට නම්බර් එක ඔයාගේ අර ලොග් වෙන්න බැරි නම්බර් එක තමයි මෙතන ටයිප් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ මැසේජ් එක හරියට ටයිප් කරගන්න. මේක ටයිප් කරලා ඉවරනාට පස්සේ ඔයාලට පල්ලෙහා බලා ගන්න පුළුවන් කොළ පාට කටුව next step කියලා එකක් තියෙනවා. මෙන්න මේ next step කියන එකට එකපාරට ටච් කරන්න. හරි ඊට පස්සේ මේක නැවතත් මෙන්න මේ විදිහට load වෙන්න ගන්නවා. ඊට පස්සේ නැවතත් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා මොනවද ක්ලික් කරන්න යන්න එපා. එතන පල්ලෙහා තියෙනවා send question කියලා එකක්. මෙන්න මේ විදිහේ මෙන්න මේ send question කියන එකට එකපාරට ටච් කරන්න. හරි ඊට පස්සේ ඔයාලා මේ දාපු මැසේජ් එක WhatsApp එකට send වෙනවා. අපි දාපු මැසේජ් එක WhatsApp එකට send වෙනවා. හරි ඊට පස්සේ මේකේ තවත් දෙයක් අපි කරන්න ඕන. අපි මේක WhatsApp එකට mail එකකින් මගෙනුත් දාන්න පුළුවන්. දැන් මෙතනින් ආ back වෙන්න. back වෙලා මෙන්න මේ වගේ මෙතනට එනකම් ඔයාලා back වෙන්න. අපි අර මුලින්ම ගිය ඉන්ටර්ෆේස් එකට මෙතනට back වුණාට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් WhatsApp accessibility and assistive technology support කියලා මෙන්න මේ වගේ එකක් තියෙනවා. මේකේ තියෙනවා contact us කියලා තවත් මෙන්න මේ වගේ කොටුවක්. මේක උඩ ටච් කරන්න. මේක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ WhatsApp ලගේ mail address එකක් දීලා තියෙනවා. මෙතන ඔයාලට පෙන්නනවා මෙන්න මේ mail address එක. ඉතින් ඔයාලා මෙන්න මේ mail address එක උඩ එකපාරක් ටච් කරන්න. මේක උඩ ටච් කරාට පස්සේ ඔයාගේ email app එක automatically open වෙන්න ගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා විස්තරේ. මෙන්න මෙතනට අපි ටයිප් කරගන්න ඕන. අපි අර box එකට දාපු විස්තරේම මෙතනට ටයිප් කරගන්න. ඒ කියන්නේ අපි මෙන්න මේ විදිහට copy කරලා ගත්ත මෙන්න මේ text එක තමයි එතනටත් දා ගන්න ඕනේ. ඉතින් මේක මම කමෙන්ට් කරන තැන සහ description එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් බලන්න මේක ටයිප් කරගන්න පුළුවන්. මම මේ විදිහට ලේසි හින්දා මේක copy කරලා මෙතනට paste කරනවා. හරි මෙන්න මේ විදිහට paste කරගත්තට පස්සේ මෙතන ඔයාලා අනිවාර්යෙන් ඔයාගේ number එක type කරන්න. මෙන්න මේ number එක මෙන්න මේ විදිහට ඔයාගේ අර log වෙන්න බැරි number එක තමයි මෙතන type කරගන්න ඕනේ. හරි මේ විදිහට type කරගත්තට පස්සේ මේක අපි send කරන්න ඕන. මෙතන උඩ තියෙනවා මෙන්න මේ වගේ ත්‍රිකෝණයක් වගේ icon එකක්. මෙන්න මේක උඩ touch කරලා මේක ඔයාලට send කරගන්න පුළුවන්. හරි මම මෙන්න මේ විදිහට මේ message එක WhatsApp එකට send කරනවා. ඊට පස්සේ ඔයාගේ mail එක හරහා WhatsApp එකට අපි දාපු mail එක සහ අර යාපු website එක හරහා යාපු question එක WhatsApp එකට send වෙනවා. ඊට පස්සේ පැය 48ක් හරි දවස් 3ක් ඇතුළත අනිවාර්යෙන්ම ඔයාගේ mail එකට මෙයාලා message එකක් එවනවා. ඊට පස්සේ ඔයා ගිහිල්ලා බලන්න ඔයාගේ WhatsApp එකට WhatsApp එක හරි ගිහින්ද නැද්ද කියලා. ඉතින් ඔයාලට mail එක හරහා මෙයාලා දැනුම් දෙනවා මේක හදන්න පුළුවන්ද එහෙම නැත්නම් මේක හදන්න බැයිද කියලා ඔයාලට අනිවාර්යෙන් email එකට මෙයාලා message එකක් දානවා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් log වෙන්න බැරි WhatsApp එකකට login එක හදාගන්න. ඉතින් මෙන්න මේ විදිහට mail දාලා ඔයාලා WhatsApp එක ඔයාගේ phone එකේ තියෙන WhatsApp එක අයින් කරන්න. එහෙම නැත්නම් data clear කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලා නැවත email එකට ඔයාලට WhatsApp එකෙන් reply එකක් ආවට පස්සේ නැවත ඔයාලා number එක ගහලා WhatsApp account එක හදලා බලන්න. තව දෙයක් මතක් කරන්න ඕන mod app එකෙන් නම් ආයෙ log වෙන්න යන්න එපා. මොකද mod application වලට මේ වෙද්දි log වෙන්න බැරි විදිහට WhatsApp එකේ security එක update කරලා තියෙන හින්දා ඔයාලා original WhatsApp එකම පාවිච්චි කරන්න කියලාත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට කරද්දි මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ආවා නම් පළවෙනි කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.